වලලලා 7 දවසකට අඩු මිනිහක් ගොඩ ගන්න ඕන. ගැහැණු කෙනෙක් ගෙවෙන්නත් ඕන. මහත්තයා කැමතිද ඒකට? හිත තරමක් ඇස්සී ගියත් හිත යට ඇති අධික තණ්හාව සහ ලෝභය ඉස්සර වූ නිසා මම කැමති උවමනා ඕකුන්ව හැඳි ගෑවිලා යන්න වැඩේ කරන්නයි කියලා ස්ථීර හඬකින් ජයලාල් පැවසූ විට එහෙනම් හොඳා. වැඩේ කතා කරගත්තු විදිහට කරමු. කොඩි වින කරනවා කියන්නෙම පාපයක්. ඒත් ඉතින් දන්න දේවල් වලින් වැඩක් ගන්නටත් ඕනනේ. මැදි වයස පසු කරමින් සිටින ඇතුරා එසේ පවසන්නට වූයේ ජයලාල් උඩ සාක්කුවෙන්ගෙන බුලත් කොලයකට මැදි කරන මුදල් නෝට්ටු දෙස කෑදර දෑසින් බලමින්. කී දවසක් කියන්ටද? හොව්වා සහ ගහන අපරාධ පින්තුවෝ. උඹගේ මහා එකා හිටියානම් ගුරුකම් නරකට කරන්නේ නැහැ. කතාබහ අවසන්ව යතුරු පැදියේ නැගී පිටව යන ජයලාල් දිහා බලා සිටිමින් ඇදුරගේ මව වූ උක්කු මැණිකා වකුඩු කොන්දට අත තබා ගනිමින් සුපුරුදු අයුරට දොස් තබන්නට උනත් ඇයගේ ඇනුම් බැනුම් සතයකට මායිම් නොකරන පින්තු තම ගෝල බාලයන් සූදානම් කරන්නට වුණේ අහල ගමක මරණ ගැන සහ වලදමා ඇති දින ගණන දැනගෙන පැමිණෙනා ලෙස පිට කරමින්. මෙදා පාර මහසෝන් බන්ධනයක් කරන්නේ. මිනිහට උවමනයි තමන්ගෙම උන්ව ඉවරයක් කරන්නට. අපිට ගාන හම්බ වෙනවා නම් මොන පවද මොන පිනද? ගෝලයන්ට එසේ පැවසූ පින්තු ආඩම්බර බැල්මකින් වටපිට බලා උඩු රැවුල අල්ලාගෙන උඩු අතට අමරන්නට වුණේ හෙට එලි වෙලා රෑ වෙනතුරු නොයිවසිල්ලෙන් වගේ. එක කුණක් බැරිනම් කුණවල් 7ක් හෝ ගොඩ දමා තම ගතමනාව හොයාගන්නට කැමති වූ පින්තුගේ ගෝලයන් අසල ගම්වල සිදු වූ මරණ ගැන සොයා බලා පැමිණ හරිම විස්තරේ පවසා සිටින්නට වූ විට ඔය කියන්නේ බෝ වැටියෙන් ඉහළ. ඉස්පිරිතාලෙදි මැරිලා තියෙන්නේ. පළමු දාලු වැළලුයි. දවස් 2ක් ගෙදර තියාගත්තලු. හෙට ගොඩ දැම්මනම් දින කාල හරිනේ ගුරුනාන්සේ. මුල් ගෝලයා වූ සුරංග උද්‍යෝගිමත් අයුරට පවසන්නට වුණේ එදිනම සවසයි. පහුවදා ආපසු පැමිණි ජයලාල්ද ලද ආරංචියට සතුටු වී ඇදුරා සහ ගෝලයන් සමගම විශාල කුඹුරු යායකට ඉහළින් නැති ලඳු කැලෑවකට රිංගා ගත්තේ බෝවැටිය ගමට තරමක දුරක් ඇති නිසාත් අවශ්‍ය කටයුතු බොහොමයක් ඉතිරිව ඇති නිසාත්. අපේ අප්පච්චි මට දේපල දුන්නේ නොදී බැරි කමට. වැඩි හරියක් දුන්නේ අක්කටයි අයියටයි. පිට උන් භුක්ති විඳිනවා. මම දුක් විඳින්න ඕනද හා? ජයලාල්ගේ යටිසිත ඒ අයුරට ගුගුරනා විටදී ඔහු උඩු සිතින් තව තවත් සතුටු වී පින්තු සහ අනෙක් තිදෙනා පිටුපස ගමන් කරන්නට වුණා. සැඳෑ කළුවර පරිසරයේ වෙලා ගන්නා විටදී ගමනාන්තයට ළඟා වූ පිරිස නිහඬවම මිනි කනත්ත පෙනෙනා තැනක නතර වුණා. පැය කීපයකට පෙර ගෙනත් වල දමන ලද මිනියක පස් කන්ද උඩ පහනක් දැල්වෙමින් තිබුණේ පැමිණි අය පිළිගන්නා ලෙසට වූ විට මුල් ගෝලයා වූ සුරංග අත දිගු කර පෙන්වන්නට වූයේ හැරීමට උවමනා මිනි කන්දයි. තද ඉඩෝරේ නිසා වේලී ගිය ගොක්කොල
සුළඟ සමග පොරබදමින් සිරි සිරි හඬ නගන්නට වූයේ දැඩි මූසල බවකින්. එවිට කිසිවෙකු පෙනෙනා මානයේ නොමැති බව සැකහැර දැනගත් පින්තු අතට අසු වූ පස් අහුරක්ගෙන රහසේ මතුරා ඉදිරියට විසිකර හරි යමු. ජීවත් වෙලා ඉන්න කෙනෙකුට අපේ සද්දයක් ඇහෙන්නේ නෑ වරු භාගයකට. එසේ පවසා අදාළ මිනී වල අසල නැවතුණා. මිය ගිය පසු කොයි තරම් බදාගෙන විලාප තැබුවත් වල දැමූ පසු එකෙක් හෝ තනි නොතනියට නැවතීමට අකමැති මිනී කනත්තක සිදුවීමට යන අසාමාන්‍ය දෙයක් ඉව වැටුණු ලෙසට කෙළවර ගසක වසා සිටි මා වවුලන් රංචු එකා පිටුපස එකා පියාඹා යන්නට වුණේ යම් කලබලයකින් මෙන්. එතන තැති ගැන්මෙන් සිටි එකම පුද්ගලයා ජයලාල් වූ අතර අනෙක් අයට ඒ වැඩය කිරිකජු කන්නා වාගේ පෙනෙන්නට වුණා. මිනීවල 4 කොන පහන් 4ක් තල්වා පන්දමක් අතට ගත්තු පින්තු සුරංග හාරපන් මුල් පස් පිඩ අයින් වෙන්න ඕන හිස තියෙන පැත්තෙන්. ජයලාල් මහත්තයා මොනම හේතුවකටවත් බය වෙන්න දුවන්ට කෑ ගහන්න එපා. එහෙම වුණොත් සේරම අවුල් වෙනවා. ගමගේ උඹ ලෑස්ති කරගනින් පුලුටු ටික. එසේ පවසන්නට වූ විට නැති ධෛර්යයක් සිතටගත් ජයලාල් හිස වනා අවනත වුණා. සුරංග සහ තව අයෙක් පරිස්සමට හාරනා විට ඇදුරා වූ පින්තු තරමක වේගවත් ස්වරයෙන් මතුරන්නට ගත්තේ පාළු නිහඬ මිනී කනත්තේ මූසල බව තව තව වැඩි කරවමින්. පෙර කෙදිනකවත් මෙවැනි අත්දැකීමක් නොලද සිටි ජයලාල් ඇස්පිය නොහෙලා සිදුවනාදේ බලා සිටින්නට වුණේ දැඩි විශ්වාසයකින්. ඉඩෝර අහසේ පායා තිබූ සඳෙන් මනාව වටපිටාව ආලෝකමත් වී තිබුණු නිසා එදින සවස වලදා තිබූ මිනියේ සැරසිලි මනාව පෙනෙන්නට වුණා. හැරීම එකවරම නැවතූ සුරංග ඇදුරාට පෙන්වූයේ දුඹුරු පැහැති පෙට්ටිය පෑදී ඇති බවක්. වහාම දැල්වෙනා පහන් 4න් 2ක් නිවා දැමූ පින්තු පරිස්සමට පෙට්ටිය පාදගෙන පිය නෑරපන්. ඊට පස්සේ මේ තෙල් ටික ඉහලා මිනිය විතරක් උස්සලා ගොඩට ගනින්. එසේ රහසින් පැවසුවේ බක මූණෙක් හිසට උඩින් පියාඹා යන විටදී. සුරංග සහ අනෙකා ඇදුරාගේ අන අකුරටම ක්‍රියාත්මක කරමින් පෙට්ටි පියන විවෘත කළේ දැඩි දුර්ගන්ධය ඉවසමින්. ක්‍රමයෙන් විකෘති වී පණුවන් ගැසීම ආරම්භ වී ඕජස් ගලනා මලකුණ ඔසවා ඉහළට ගන්නා විටදී එහි දෙපා මැද තිබුණු කුඩා පොදියක් වැනි යමක් සියුම් හඬක් නංවමින් පෙට්ටිය බිමට වැටෙන අයුරු සුරංග පැහැදිලිව දුටුවත් පැහැදිලිව ඇසුණත් ඒ ගැන තැකීමක් නොකරම මලකුණ පරිස්සමට එලා තිබුණු තුන්හිරියා මාගල මත දිගා කෙරුවේ උගුරට නැගෙන ඔක්කාරය අපහසුවෙන් සඟවා ගනිමින්. බිය වී සිටියත් ඒ බවක් නොපෙන්නූ ජයලාල් අප්පිරියාවෙන් බලා සිටින්නට වුණේ කුණු වී ඇති ගැහැණු මලකුණ දෙසයි. ගම්මානයේ läග සිටි සුනකයන්ට කුණෙහි ඉව දැනී ඇති ආකාරයට මෙන් උන් එකිනෙකා පරතවමින් උඩු බුරන්නට වූ විට කනත්තට පහළ ලඳු කැලෑවේ සිටි හිවලුන් රැලක්ද නොනවත්වා හූ තබන්නට වුණේ ඇදුරාගේ මෙතුරුම් පරදනා අයුරටයි. කහ දියර භාජනයක් අතටගත් පින්තු
මලකුණේ හිස සිට දෙපතුලට එය ඉහා කුඩා පුවක් මලකින් කුණේ හිසට උරහිස් දෙකට සහ එක්කර බැඳ තිබූ දෑතට සහ දෙපයට මාරුවෙන් මාරුවට තට්ටු කරමින් ග්‍රීන් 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 පු මල පූට්ටු පැති පූට්ටු මහ සොහොන් තපන පූට්ටු අං හිරි පූට්ටු ගීකිරි පූට්ටු වර වර ඉහ කොන සිට උරිස් කොන සිට අත් කොන සිට දෙපා කොන සිට රීන් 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 ඕන් ඒ ස්වාහ වර වර එසේ මතුරන්නට වූවේ වේගයෙන් මද සුළඟේ තිබුණු පරිසරය ක්‍රමයෙන් දැඩි සුළඟක් බවට පත්වෙන්නට වුණේ නිදා සිටි යක්ෂයෙක් ඇහැරී පින්තුට විරුද්ධ වන්නට මෙන්. ඉදිමී ඕජස් ගලමින් තිබුණු දෑත් ගැටගසා තිබුණු රෙදිපටිය කුඩා පිහියකින් කපා දැමූ ඇදුරා ඒ අයුරටම දෙපා ගැටගසා තිබුණු පටියද කපා දැමුවේ මිනිය දෙසටම පහත්ව දිගටම මතුරනා විටදිමයි. ජයලාල්ගේ දෙකනට දැන් සුළඟේ හඬ ඇසෙන්නට වුණේ එකවර කීප දෙනෙක් රහසේ යමක් කතා බහ කරනා කසුකුසුවක් අයුරට වූ විට උගුරකට තද්ද බල ලෙස වියලි බවක් දැනෙන්නට වූ ඔහු අපහසුවෙන් කෙළපිඩ කිහිපයක් ගිලින්නට වුණා. සුනකයින්ගේ හඬ ඈතින් ඇසුනත් හිවලුන්ගේ හඬ මේ වන විටදී අසලින්ම ඇසෙන්නට වුණේ මලකුණේ ගන්ධය දැනී ඇති නිසයි. ක්‍රමයෙන් කාලය ගෙවෙන්නට වුණත් පින්තු දාඩිය පෙරාගෙන මැතිරිල්ල දිගටම කරන්නට වුණේ පුළුටු වර්ග සූදානම් කරනා ගමගේට යම් යම් ඉඟි පාමින්. ඉන්පසු සුරංග දෙස බලා අහපං හරියටෝම රෑ 12 වෙනකොට මලකුණ කෙලින් ඉඳ ගන්නවා. ආන් එතකොට කපපං ඉහකෙස් මිටක් අත පුරෝලා. ඊට පස්සේ මේ කහවතුර මුට්ටිය ඔළුවට හලාපං. එහෙම කරාම මේකි ආයිත් මාගලේම දිගා වෙනවා. ආන් එතකොට උඹලා දෙන්න කුණ මාගලේම ඔතලා පෙට්ටියට දාන්න ඕන. පාන්දර 1 වෙන්ට කලියෙන්. ඊට පස්සේ ඉතින් මහ සෝනා එන්නේ උට කැමති වේශකින්. ඒ මොන වේසෙන් ආවත් ගමගේ උඹ හරියටම පුළුටු ටික දෙන්න ඕන. ඌ පුළුටු දෙනකොටම ජයලාල් මහත්තයා ළඟ තියෙන අර පොඩි කුප්පියට මිනියෙන් කපාගත්තු කෙස් ටික දමලා මූඩිය වහපන්. එසේ කියා පින්තු බොහෝ පැහැදිලිව පවසන්නට වූ විට ජයලාල් රහසේම අතබැඳි ඔරලෝසුවේ වේලාව පරීක්ෂා කරන්නට වුණා. එහි රාත්‍රී 11:38 සඳහන්ව ඇති බවත් තව මොහොතකින් තවත් භයානක යමක් සිදු වෙනා බවත් හැඟුණු මිනිසා යලිත් වියලි උගුරු කට කෙළවලින් තෙමා ගන්නට වුණා. නියමිත කාලය උදා වූ සැනින් මාගල මත වැතිර තිබුණු කුණු වී ඕජස් ගලමින් තිබූ මලකුණ යම් චරබර ගානා අමුතුම හඬකින් කඳ කොටස ක්‍රමක්‍රමයෙන් කෙලින් වී මොහොතක් ඒ මේ අත වැනී හිඳ ගන්නා ඉරියව්වට පැමිණි විටම සුරංග ක්‍රියාත්මක වී ඉහ කෙස් මිටක් කපාගත්තේ කිසිදු අප්පිරියාවකින් තොරවයි. ඉන්පසු කහ දිය කළ වතුර මුට්ටිය මලකුණේ හිස මුදුනට වත් කර පසෙකට වුණේ කුණට යලිත් මාගලේම දිගාවීමට ඉඩ සලසා දෙමින් උනත් හිඳගත් ඉරියව්වටම සිටිනවා මිස යලිත් දිගාවීමක ඉඟියක්වත් එයින් නොපෙන්නූ විට ඉතිරිව තිබුණු කහ වතුර කෙන්ඩියද හිසට හලනා ලෙස පින්තු සුරංගට ඉඟි කළේ මතුරමින්. නමුත් මලකුණේ කටින් යම් ගෙරවිලි හඬක් මිස එය යලි දිගාවෙන ඉඟියක්වත් නොමැති බව දුටු පින්තු කොතනක හෝ අතපසු වීමක් සිදු වී ඇති බව ඉවෙන් මෙන් හැඟුණත් දැන් මෙය අතහැර දමනවා යනු
තම මරණයටම පාර කපා ගන්නා බව තේරුම්ගත් ඔහු සුරංගයෝ බැහැපියා පහු වලට බලාපන් තව මොකෙක් හරි ඒකේ ඉන්නවද කියලා. ඉතින් ඉක්මන් කරපිය. එසේ කෑ ගසන්නට වූ විට මලකුණේ දෙපා අතරින් පෙට්ටිය තුලට වැටුණු කුඩා පොදිය සිහි වූ සුරංග ඉක්මන් කර පෙට්ටිය තුලට බැස කුඩා පොදිය රැගෙන පින්තු අත තැබූ විටදී එකවරම වෙවුලා ගැස්සී ගිය ඇදුරා හත්වලාමයි මේ පොඩි එකෙක්. මේ ගෑණි මැරිලා තියෙන්නේ දරුවා ලැබෙන්න ගිහින්. මැරුණු දරුවවත් අම්මගේ කකුල් දෙක මැද තියලා වල දාලා තියෙන්නේ. ඉවරයි සේරම ඉවරයි. ගණින් කඩුව ඉක්මන් කරපන්. එසේ කියා කලබලෙන් කෑ ගසන්නට වූ විට සුරංග ගෝණියක් මත තිබුණු කඩුව ඇදුරා අත තැබූ ඉක්මනටම ඉඳගෙන සිටි මිනියේ හිස කඳින් වෙන් කළේ දඩාස් හඬට එහි හිස මාගල මත වැටෙන අයුරටයි. හිස වෙන් වූ පසු කඳ මහා වේගයෙන් ගැහි මොහොතක් තිබී ඉන්පසු හඬ නගමින් මාගල මත ඇද වැටුණු ෂණිකව කුඩා දරුවෙකුගේ වැළපිලි හඬක් කනත්ත පුරා දෝංකාර දෙන්නට වුණේ පලාතම දෙතරන අයුරින්. ඉක්මන් කරපල්ලා ඔත්තපල්ලා අම්මවයි දරුවවයි දෙන්නම වලට දාලා වහපියව්. වෙවුලනා අතකින් පන්දම අල්ලාගෙන පින්තු ගුගුරන්නට වුණා. සිරුර වලට දමා ආපසු පස් දමන්නට පෙර මහා භයානක හූ හඬක් කනත්ත පුරා දෝංකාර දෙන්නට වූ විට ජයලාල්ගේ ඉහමුල රත්තුනේ දැඩි පිහිතියෙන්. නාගයෙකු පිඹිනා හඬක් කොතනම හෝ ඇසෙනා විට ගුරුනාසේ පුළුටු විතරයි ලෑස්ති කොලේ. බිත්තර ගෙනාවේ නෑනේ. ගමගේ වෙවුලමින් කියන්නට වූ විට පුළුටක් දාපන් යයි ඇදුරා පවසන්නට වූ විට ඉක්මන් වූ සුරංග ජයලාල් අත තිබුණු කුප්පියට මිනියේ හිසෙන් කපාගත් කෙස් ඔබන්නට වුණත් වේවුලනා දෑත් එය ප්‍රමාද කරන්නට වුණා. යලිත් කුඩා දරුවාගේ හඬ දෝංකාර දෙන අතරම කලින් ඇසුණු හූ හඬ යලිත් අසලම ඇසෙන්නට වූ විට වලට පස් දමමින් සිටි සිරිල්ගේ පිට හරහට වැදුණු දරුණු පහරකින් බුදු අම්මෝ කියාගෙන වේගයෙන් වල ඇතුළටම ඇද වැටුණු විටදී ජයලාල් දුටුවේ ඉතා උස මහත දේහධාරී අයෙක් වල අසල සිටගෙන සිටිනවත් ඔහුගේ දැස් රතු පාටින් දිලිසෙනවත් බවයි. එම දර්ශනයෙන් බියවී සලිතව ගිය ජයලාල්ගේ අත තිබුණු කුප්පි ආවරණ මූඩිය බිමට අතහැරෙන්නෙත් අතපය හිරවී එකම තැන හිර වූ වාසේ දැනෙන්නට වූ විට ජයලාල් එතනින් පැන දිවීමට නිෂ්ඵල උත්සාහයක යෙදෙන්නට වුණා. යලිත් බිලිඳාගේ හැඩීම සමග පලාත දෙදරනා හුහඬ ඇසෙනා විට දකින්නට හැකි වුණේ පුළුටු වීසි කිරීමට බාර වූ ගමගේ අලුතෙන් වල දමා තිබූ මිනි වල දෝතිම්ම හාරනා බවයි. සුරංග සහ පින්තු තම සගයා ගැන තැකීමක් නොකළද වෙවුලනා ජයලාල්ගේ ගෙලෙන් අල්ලා කම්මුල හරහට පහරක් දී ඔහුව එතනින් ඇදගෙන දිවීමට සූදානම් වුණත් වෙඩිල්ලක වැඩි වේගෙට ඔවුන් ඉදිරියට පැනගත් දේහධාරී රතු දෑස් ඇති පුද්ගලයා කුඩා සුනකයෙකු අතකින් උස්සා ගන්නවාසේ සුරංගව ඔසවා ඔවුන් හැරූ මිනි වල තුලට වීසි කර මහා වියරු හඬින් සිනාසෙන්නට වූ විට කර ගැටගසා තිබූ සුරයට දකුණු අත තබාගෙන පින්තු මහා හඬින් මතුරමින් ජයලාල්ව ඇදගෙනම පිටිපස්ස බලන්ට එපා මහත්තයෝ, ජීවත් වෙන්න ආසනම් එනවා යන්න. වැඩේ ගැස්සුණා ඒ මහ සෝනා. එසේ පවසන්නට වුණා.
නමුත් ඔවුන් යන තැනක් නෑ. කනත්ත වටා කවාකාරව ඔවුන් ගමන් කරමින් සිටිනා බව ජයලාල්ට තේරුම් ගියත් කට ඇර එය පවසා ගැනීමට නොහැකි මිනිසා වියලී ඇති උගුර කටින් වචනයක් පිටකර ගැනීමට මහත් වෙහෙසක් දරන්නට වුණේ කනත්තේ සිදුවෙන සියල්ල පැහැදිලිව පෙනෙනා මොහොතේ. මිනිවල හාරමින් සිටි තැනට වේගයෙන් පැනගත් අමනුස්සයා එකම අත්පහරක් ගමගේගේ ගෙල හරහා ගැසූ හඬ මහා හඬින් ඇසෙනා විටදී කිසිදු හඬක් පිට නොකළ මිනිසා මිනීපස් කන්ද උඩ මුනින් අත ඇද වැටෙනු ජයලාල් පැහැදිලිව දුටුවත් පින්තු උමතුවෙන් මෙන් ජයලාල්ව ඇදගෙන කනත්ත වටා රවුම් ගහන්නට වූ විට හාරා අඩක් වසා තිබූ වලෙන් ඉහළට බඩගා ආ සුරංග යටි උගුරෙන් මරහඬ නංවා යලිත් වල තුලටම ඇද වැටුනේ වල තුල සිටි කිසිවෙකු ඔහුගේ දෙපා යුගලෙන් ඇදගත්තාසේ. බියවී සිටියත් හොඳ සිහියෙන් සිටි ජයලාල් පින්තුගේ අත වේගයෙන් ගසා දමා පිටුපසට පැන වැටි වැටි දුවන්නට වුණත් වියරු කූහඬක් නැංවූ පින්තු වේගයෙන් ජයලාල්ගේ පසුපස පන්නාගෙන එන්නට වූ විට ලඳු කැලේට රිංගාගත් ජයලාල් අසල ගස් කඳකට මුවා වී හති අරින්නට වුණේ කැලේ කඩාගෙන බිඳගෙන තමාව සොයනා පින්තු දෙස රහසේම බලාගෙන. කුඩා දරුවාගේ හැඬීම යලිත් ලඳු කැලේ සිසාරා නැගෙන්නට වූ විට දෑතින්ම දෙකන් වසාගත් ජයලාල් දෙවියනේ මේ මොකද සිද්ධ වෙන්නේ? මගේ ඔළුව පුපුරන්ට වගේ. තමන්ටම පවසාගෙන ගස්කඳ පාමුල වාඩි වී තව තව ගුලි වෙන්නට වුණා. එහෙත් හිසට සහ බෙල්ල පෙදෙසට යම් දියර බිඳු කිහිපයක් වැටුණා දැනී කලබල වූ ඔහු වහා ඒවා අල්ලා නහයට ලංකර බලන්නට වුණා. පිළිගඳක්. ජයලාල් හඳ එළියෙන් පැහැදිලිව ආලෝකමත් ගස දෙස හිස ඔසවා බලන්නට වුණා. එහි එල්ලෙමින් තිබුණේ දිගු කෙස් වැටියක් සහිත හිසක්. එයින් ගලනා ඕජස් ජයලාල්ගේ මුහුණ මතද පතිත වෙන්නට වූ විට යලිත් බිය වූ ඔහු මරහඬ නගා කෑගසමින් දිවීමට පටන් ගත්තේ ජීවිතයට ඇති අධික ආශාවෙන්. වරෙන් මහත්තයෝ වරෙන් මෙහාට වරෙන් මෙහාට වරෙන්. එසේ කියා විකාරයෙන් කෑගසමින් පින්තු තමන් ඉදිරියේ සිටගෙන සිටිනවා දුටු ජයලාල් ආයිමත් හැරී දුවන්නට වුණේ පෙර තමන් පැමිණි දෙසටම වූ විට පය පැකිලී ඉදිරියේ තිබූ මිනී වලට ඇද වැටුනේ එතුල තිබූ පෙට්ටි පියන කඩාගෙන. මුනින් අතට ඇදගෙන වැටුණු ජයලාල් තම මුහුණ ඍජුවම මලකුණේ වැදී ඇතිල්ලී ඇති බව තේරුම් ගැනීමට සුළු කාලයක් ගත කර දැඩි අප්පිරියාවෙන් සහ බියෙන් දඩබඩකා යලි යලිත් ඇද වැටෙමින් නැගිට සිටීමට උත්සාහ කළේ ඉන් පෙර වල තුල වැටි කෙඳිරි ගාමින් සිටි සුරංගවද පාගාගෙන වත් යලිත් ඇසුණු හඬ නිසා දැඟලීම සහ කෑ ගැසීම මොහොතකට අමතක කළ ජයලාල් වහවහා වල තුල ගුලි වෙන්නට වුණේ දෙවියන් සිහි කරමින්. ඊටාම බර අඩි හඬක් මිනිගෙඩි හඬක් දැන් වල ආසන්නයේම ඇසෙන්නට වුණේ ජයලාල්ගේ කලිසම මුත්‍රාවලින් තෙත් කරවමින්. සිටින තැනට තවත් ගුලි වී ඔහු වල ඉහළ බලා සිටින්නට වුණේ දෑතින්ම තම මුව තද කර වසා ගනිමින්. තමන් ගුලි වී සිටිනා තැනම තවත් අය ගුලි වී ඇති බව දැනුණු ජයලාල් රහසෙන් මෙන් එදෙස බැලූ විට දකින්නට හැකි වුණේ රතු වී ඉදිමුණු දෑසින් දත් මිටි කමින් තමා දෙස බලා සිටිනා
සිරිල් වයි. ඔහුගේ මුවින් නැගුණේ මිනිස් උගරකින් කිසිදා පිට නොවෙන තර්ජනාත්මක ගෙරවිල්ලක් වූ විට මරහඬදී නැගිටගත් ජයලාල් ඉඳගෙන කෙඳිරි ගාමින් සිටිනා සුරංගගේ හිසට පය තබා වලෙන් ගොඩට පැනගත්තේ අධික භීතියෙන්. ඒ සමගම ඔහු ඉදිරියේ සිටගෙන සිටිනා සද්දන්ත මනුස්සෙක් නෑ. එහි සිටියේ පින්තුගේ ප්‍රාණය නිරුද්ධ මල සිරුර එක අතකින් ඔසවාගෙන සිටි අමනුස්සයයි. ගිනි ගන්නා දැස්, දිලිසෙනා විශාල උල් දත්, වියරු හිනා හඬ, ජීවිත ආශාව දැඩිව දැනුණු ජයලාල් යලිත් උමතුවෙන් මෙන් ලඳු කැලයට වැදී කටු ගල්වල හැපෙමින් වැටෙමින් මරහඬ දෙමින් දුවන්නට වූ ගමන කුඩා දොළ පාරක් මැද නතර කර සිහිසුන්ව ඇතගෙන වැටුනේ වේගයෙන්. කුඩා දරුවෙකුගේ කෑ ගැසීම ඇසුණු ජයලාල් වේගයෙන් ගැස්සී වටපිට බලන්නට වුණේ පුදුමයෙන්. මතෑ මෙයින් ගියා. දවස් 3කින් මේ සිහිය ආවේ. මොනවා කරන්නද දන්නේ නැති කැලෑවල් අස්සිරින්ගුවේ. ඔයා දන්නවද? ඔයා වැටිලා හිටිය තැනට කිලෝමීටර් 2කට විතර දුරින් 3 දෙනෙක් මැරිලාලු කනත්තක. එක්කෙනෙක්ට පිස්සුලු. කට්ටිය කතා වෙනවා. ගුරුකමක් වැරදිලාලු. හුරු පුරුදු උනත් නිසියාකාරව සිහියට නොයන කාන්තාවක් ජයලාල්ගේ හිස අතගාමින් ලෙන්ගතුව පවසාගෙන යන්නට උනත් වචනයක් කතා කරන්නට අපහසු ජයලාල් හිස් බැල්මෙන් බලා සිටින්නට වූ විට කලබල වූ ඔහුගේ බිරිඳ ඒ ගැන වෛද්‍යවරුන්ගෙන් විමසා සිටියේ හැඬු කඳුලින්. ෂොක් එක තියෙන්නේ. ටික දවසක් යනකොට හරියාවි. වෛද්‍යවරු එසේ පවසන්නට වුණා. බොහෝ නිහඬව නිසල්මන්ව සිටිනා ජයලාල් මහ රාත්‍රියේ හූහඬ දෙමින් කෑ ගසන්නට වුණේ තමන්ව මරා දැමීමට යක්ෂයා පැමිණෙන බව කියමින්. පින්තු ගුරුනාන්සේ මා බේරගනින්කෝ. සුරංගයා වල ඇතුලේ ඌ ගමගේගේ බෙල්ලටමයි ගැහුවේ. තව සිරිල් ඔව් සිරිල් ඌට යකා වැහිලා. එසේ කියමින් විලාප තබන්නට වුණේ දැඩි වේදනාවකින් උනත් වෛද්‍යවරුන්ට දැන ගැනීමට තරම් ශරීර අභ්‍යන්තරයේ ගැටලුවක් නොමැති වීම හේතු කරගෙන මනෝ වෛද්‍යවරුන් උත්සාහ දරන්නට වුණේ ජයලාල්ගේ මානසික මට්ටම වටහා ගන්නටයි. මම මගේ සහෝදරයන්ව මරන්න දීපල ගන්න එයාලට කොඩි විනයක් කරන්න ගියා. කුප්පිය කෝකෝ ඒකේ තියෙන්නේ කෙස් වලදාන්ට ඕන මහගෙදර ඉඩමේ. කෝ ඒ කුප්පිය ඔන්න අර මලදරුව කෑ ගහනවා. අයියෝ මගේ හිස රිදෙනවා. ඔන්න යකා හූ කියනවා. මට ඉන්න බෑ. ඔහු එලෙස කියවාගෙන යන විට වෛද්‍යවරුන්ද මුහුණෙන් මුහුණ බලා ගන්නට වුණේ සිදුවෙන දේ හෝ ඔහු පවසන දේ තේරුම් ගැනීමට නොහැකිවයි. හෙට උදේට මොලේ පරීක්ෂණයක් කරන්න තියෙනවා. රැට මොනවත් කන්න දෙන්න එපා. එසේ පැවසූ වෛද්‍යවරුන්ට පසුදා දකින්නට හැකි වෙන්නේ හැම ඇකිලි හකුපාඩා ඇතුළට ගිලී දැස් ඉදිමී රතු වී විශාලව මියගොස් සිටි ජයලාල්වයි. ඔහු මියගොස් සිටි ආකාරය බොහෝ බියජනක වූ නිසා කීප දෙනෙකුම බිය වූ අතර අලුත පත්වීම් ලද රෝහලේ එම වාට්ටුවේ හෙදියක් ලෙස සේවය කළ මමත් බිය වූ අය අතර සිටි නිසා මිය යාමට පෙර ජයලාල් පවසා සිටි නම් සහ විස්තර එකල ජාතික පුවත්පත් කිහිපයකම පළව තිබුණේ මිනිහක් ගොඩ දැමීමට ගොස් තිදෙනෙක් මිය යයි අනෙකා අං ගොඩට යන ශීර්ෂ පාඨයෙන් නිසා ඔහු උමතුවෙන්
සත්‍ය පවසා විඳවා මියගිය බව ස්ථීර නිසා ඔහුට ඔහු කිරීමට උත්සාහ කළ පාපයට යක්ෂයා දඬුවම් කළ බවද ස්ථීරයි. ඉතින් අපරාධයකට පිළිතුර අපරාධයක්ම වූ විට එතැන සාධාරණය හෝ අසාධාරණය කතා කිරීමට මනුෂ්‍ය අපිට කිසිදු අයිතියක් නැතිව යන ආකාරයට යක්ෂයා දඬුවම් කර අවසන් කරන බවද ස්ථිරයි. සොබාදහම නඩු අසනා දිනයට ඔබද මමද මොහොතකට හෝ දෙවියන් දකින්නවද යක්ෂයා දකින්නවද කියා තීරණය කරනු ලබන්නේ ඔබ හෝ මා අද කරනා කියනා හොඳ හෝ නරක තුලයි.